Hello guys, good morning. වෙලාව 10:49යි උදේ. මම අද ඔයාලට පෙන්වන්න යන්නේ මගේ DIY project එකක්. මේ බැටරි charger එකක්. මේක මම ගෙදර තමයි හැදුවේ. හුඟක්ම අයින් කරන දේවල් භාවිතා කරගෙන ඩිසයින් කරලා තමයි මේක හැදුවේ. මේක හදන විදිහ ගැන ටියුටෝරියල්ස් ගොඩක් YouTube එකේ තියෙනවා. මම මේක හදන විදිහ ගැන ටියුටෝරියල් එකක් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම දැන් මම හදලා ඉවරයි. ඉතින් මේකට මම භාවිතා කරපු දේවල් සහ පොඩි විස්තරයක් ඔයගලන්ට ගේන්න තමයි උත්සාහ කරන්නේ. ඉතින් ඔයගොල්ලොත් මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් කරනවා නම් ඔයාලට මේකේ තියෙන මගේ අයිඩියාස් මොනවා හරි ඔයගලන්ට අවශ්‍ය නම් ඉතින් භාවිතා කරන්න පුළුවන්. මම මේ වෙලාවේ නම් මේකෙන් UPS බැටරි එකක් තමයි charge කරන්නේ. මොකද මගේ 12 වෝල්ට් බල්බ් කීපයක් මම දාලා තියෙනවා ගෙදර. දැන් මේ පවර් කට් වෙලාවට දාන්න. ඉතින් ඒවට පවර් දෙන්නේ මෙන්න මේ UPS බැටරි එකෙන්. ඉතින් මේ UPS බැටරි එක charge කරන්න පුළුවන් වගේම මේකෙන් කිසිම issue එකක් නැතුව කාර් බැටරි එකක් එහෙමත් නැත්නම් මොටර් බැටරි එකක් charge කරගන්න පුළුවන්. මම practically charge කරලා තියෙනවා මේකෙන්. මේක මම හැදුවේ 2022 දෙසැම්බර් මාසේ. එතකොට තිබිච්ච මිල ගණනුත් මම ඔයගලන්ට කියන්න මම මේක සමහර දේවල් ගන්න වුණා. ඉතින් ඒ ගන්න වෙච්ච දේවල් වලට ගිය වියදමත් මම කියන්නම්. මම පොඩි රිවිව් එකක් තමයි මේකේ කරන්න යන්නේ. එහෙනම් බලමු මම මේකේ ෆෑන් එකයි මේ මොඩියුල් එකයි අයින් කරලා මුලින්ම ඔයගලන්ට පෙන්නන්නම් ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ගයිස් මේ ට්‍රාන්ස්ෆර් එක මම හොයාගත්තේ අයින් කරපු UPS එකකින්. ඊට පස්සේ මම මේකට පාවිච්චි කරලා තියෙනවා මේ C3510 කියන bridge rectifier එක. මේ AC current එක DC current එකට convert කරගන්න තමයි ඒක පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් මේ bridge rectifier එක රත් වෙනවා බැටරියක් charge වෙනකොට ගොඩක්. ඉතින් ඒකට heat sink එකක් අනිවාර්යයෙන්ම හයි කරන්න ඕනේ. මම මේ heat sink එක හොයාගත්තේ අයින් කරපු computer CPU එකක processor එකට සම්බන්ධ කොටස තමයි මේ අරගෙන තියෙන එක ෆෑන් එකත් එක්කම හින්දා මම ඒක ඒ විදිහටම හයි කළා. ඉතින් මෙතන ඊට පස්සේ මම හයි කරලා තියෙන මේ 50 වෝල්ට් 4700 UF කියන කැපැසිටර් එක. ඉතින් මේ bridge rectifier එකේ price එක මට උනේ රුපියල් 450ක් විතර වගේ. මේ කැපැසිටර් එක රුපියල් 120යි. ඊට අමතරව මම මේ බැටරි මොඩියුල් එක පාවිච්චි කරා. මොකද බැටරි මොඩියුල් එක බොහොම වැදගත් මේ වැඩේදී. මොකද බැටරි එකක් charge කරන්න අවශ්‍ය කරන කරන්ට් එකක් තියෙනවා. ඉලෙක්ට්‍රිසිටි ප්‍රමාණයක් තියෙනවා. වෝල්ටේජ් එකක් තියෙනවා. ඉතින් ඒ වෝල්ටේජ් එක දිගටම බැටරිය charge වුණාට පස්සෙත් ඒ බැටරියට ලැබුණොත් ඒ බැටරිය ඩැමේජ් වෙන්න ඉඩ තියෙනවා. ඕවර් charge වෙනවා කියලා කියන්නේ අන්න ඒකට. ඕවර් charge වුණොත් බැටරිය ඩැමේජ් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේ මොඩියුල් එකකින් කරන්නේ ඒ බැටරිය අවශ්‍ය ප්‍රමාණයට charge වුණාට පස්සේ සාමාන්‍යයෙන් 12 වෝල්ට් බැටරි එකක් නම් වෝල්ට් 14.4ක් විතර වගේ යනකොට ෆුල් charge වුණා කියලා ඉන්ඩිකේට් කරනවා. ඉතින් මම මේකේ settings තියාගෙන තියෙන සාමාන්‍යයෙන් බැටරි එක 10 වෝල්ට් වලට වගේ අඩු වුණොත් charge වෙන්න කියලා. ඊට පස්සේ 14.4 වෝල්ට් ආවට පස්සේ automatically charge එක off කරන්න කියලා තමයි මම මේකේ settings තියාගෙන තියෙන්නේ. මේක M604 බැටරි මොඩියුල් එක, charging මොඩියුල් එක. මේක මට උනා රුපියල් 2100ක්. මේක ගැනත් වීඩියෝ YouTube එකේ තියෙනවා. ඔයාලන්ට මම හිතන්නේ මොඩල් එක සර්ච් කරොත් හොයාගන්න පුළුවන් වෙයි. මේක ගැන සම්පූර්ණ විස්තර තියෙන වීඩියෝස්. ඊට පස්සේ කියන්න තියෙන මෙන්න මේ chassis එක. ඒකට මම පාවිච්චි කරලා තියෙන්නේ අයින් කරපු මේස් එක MDF boards. මම හිතන්නේ මේවා MDF වෙන්න ඕනි. ඔව් MDF board තමයි. ඉතින් ඒක කපලා තමයි මේ විදිහට ඇන දාලා හයි කරගෙන තියෙන්නේ. මෙතන කම්පියුටර් chassis එකකට එන ෆෑන් එකක්. මම මේකත් මෙතෙන්ට හයි කරලා තියෙනවා. මොකද තව ටිකක් එතකොට මේක ඇතුලේ රත් වෙන එක අඩු කරගන්න. ඊට අමතරව තව කියන්න ඕනේ මම මේ ෆෑන් වලට මෙතන ෆෑන් දෙකක් තියෙනවා. මම අර ඉස්සෙල්ලා කිව්ව රෙක්ටිෆයර් එකට කූල් වෙන්න තියෙන ෆෑන් එක සහ මම මෙතන මැදට දාලා තියෙන ෆෑන් එක. මේ ෆෑන් දෙක මම සම්බන්ධ කළේ නැහැ මේ යුනිට් වලට. ඒක වෙනමම යන විදිහට මම තව පවර් සප්ලයි එකක් මේ 12 වෝල්ට් පවර් සප්ලයි එකක් දාලා ඒකත් මම හොයාගත්තේ අයින් කරපු CCTV වලට එන 12 වෝල්ට් පවර් කන්වර්ටර් එකක්. ඉතින් ඒකෙන් තමයි මේ ෆෑන් වැඩ කරන්නේ. ඒක මම ඩිරෙක්ට්
පවර් එකටම තමයි කනෙක්ට් කරලා තියෙන්නේ. කියන්නේ ප්ලග් කරලා ස්විච් එක දාපු ගමන් මේ ෆෑන්ස් වැඩ කරන්න පටන් ගන්නවා. විශේෂයෙන් ওই ටික තමයි කියන්න තියෙන්නේ. සාමාන්‍ය රුපියල් 4000ක් විතර වගේ වෙනකොට 3500 4000ක් වගේ වෙනකොට ඔයගලන්ට මේ කෑලි හොයාගන්න පුළුවන් නම් ඉතින් මම හිතන්නේ මේ ට්‍රාන්ස්ෆෝමර්ස් එකම පොඩ්ඩක් හෙව්වොත් හොයාගන්න පුළුවන් මේ මදර්බෝඩ් පිච්චිච්ච UPS වල හැම මේ වගේ අයිටම්ස් ඔයගලන්ට හොයාගන්න පුළුවන්. ඔගොල්ලෝ මේක හදනවා නම් මෙන්න මේ වයර් දෙක බැටරි එකට යන වයර් දෙකට ටිකක් ඝනකම් වයර් එකක් ගන්න ඕන. මේක මම ගත්තේ 28යි 30 කියලා කැලණි කේබල් වයර් එකක් තියෙනවා. ඒකෙන් මීටරයක් විතර වගේ තමයි මම ගත්තේ. මට හරියටම ගත්ත ප්‍රමාණය මතක නැහැ. මේ කැලණි ටික විතරයි. ඒ ටික රුපියල් 500ක් විතර වගේ ගියා මට. ඊට අමතරව මේ කම්පොනන්ට්ස් වලින් බ්‍රිජ් රෙක්ටිෆයර් එක C3510 මේ මම අරන් තියෙන කැපැසිටර් එක 50 වෝල්ට් 4700 UF 12 වෝල්ට් ට්‍රාන්ස්ෆෝමර් එක තියෙනවා. මේකට අවශ්‍ය වෙන්නේ ওই ටික විතරයි. ඉතින් ඔයගොල්ලන්ට වැඩි මහන්සියක් වෙන්නේ නැතුව මේ කැලරි ටික හොයාගන්න පුළුවන් නම් ඉක්මනින් පහසුවෙන් බැටරි චාර්ජරයක් ගෙදරම හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකනොත් ඔයගොල්ලෝ මොනවාම හරි දෙයක් ඉගෙන ගන්න නැති කියලා. මේ වගේ තව කීපයක් මගේ ප්‍රොජෙක්ට්ස් තියෙනවා කරපු දේවල් මම ටිකක් උනන්දුයි මේ DIY ප්‍රොජෙක්ට්ස් කරන්න. මං ඒව ගැනත් වීඩියෝ සරන් එන්න බලාපොරොත්තු වෙනවා ඉස්සරහට. මෙන්න මේ තියෙන තව ඒ වගේ DIY ප්‍රොජෙක්ට් එකක් මම කරපු. මේක not MCU වලින් පවර් වෙන්නේ. ඉතින් මේක ගැනත් පස්සේ මම වීඩියෝ එකක් හිමීට කරන්න. හරි. මේක ගැන විශේෂයෙන්ම වෙන කියන්න දෙයක් නැහැ. මේක charging hours ගැන කියනවා සාමාන්‍යයෙන් පැය 3කින් විතර වගේ 0 ඉඳන් නම් ඉතින් ඩ්‍රේන් වෙච්ච බැටරියක් charge කරගන්න පුළුවන්. හරි මම මේක ආයේ power up කරලා පෙන්නන්නම්. මේ මොඩියුල් එක වැඩ කරන්නේ මේ power එකෙන් නෙමෙයි. මේ මොඩියුල් එක වැඩ කරන්නේ බැටරි එකේ කරන්ට් එකෙන්. බැටරි කනෙක්ට් කළාට පස්සේ මෙතන ඉන්ඩිකේට් වෙනවා බැටරි වෝල්ටේජ් එක. ඒ ඔටෝ අප්පුනේ බැටරිය චාර්ජ් වෙනවා කියන එක මම දැන් පව දෙන්නම්. පව දුන්නට පස්සේ ෆෑන්ස් වැඩ කරනවා පේනවා. ඉතින් දැන් බැටරිය චාර්ජ් වෙනවා. මෙතනට වෝල්ටේජ් එක එනවා චෙක් කළොත් කැපැසිටර් එකේ වෝල්ටේජ් එකත් එක්ක ටිකක් ලොකු වෝල්ටේජ් එකක් මේකට ආවට ඒක ගැටලුවක් නැහැ කියලා තමයි මට දැනගන්න ලැබුණේ. අද වීඩියෝ එකෙන් මම පෙන්නන ඉතින් මගේ බැටරි චාර්ජ් එක හෝම් මේඩ් බැටරි චාර්ජ් එක. ඉතින් මම හිතනවා මේකේ මොන හරි ඔයාලට දැනගන්න දෙයක් ඉගෙන ගන්න දෙයක් තියෙන්නේ නැති කියලා. මොන හරි ඔයගොල්ලන්ට ගැටලුවක් තිබ්බොත් මේක සම්බන්ධයෙන් පොඩ්ඩක් අහන්න. මම ටෙක්නිකල් ඉලෙක්ට්‍රොනික ගොඩක් දන්නේ නැහැ. මමත් ස්ටඩි කරලා තමයි මේක හැදුවේ. හැබැයි YouTube එකේ වීඩියෝ ගොඩාක් තියෙනවා මේ බැටරි චාර්ජ් එක හදන එක ගැන සහ මේ බැටරි මේ කම්පොනන්ට් එක ගැනත් මම දැක්ක වීඩියෝස් තියෙනවා. ඒගොල්ලන්ට ඒවත් බලන්න පුළුවන්. මේක ගැන මම මේකට මොනවා හරි භාවිතා කරපු වගේ ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් මගේ පොඩ්ඩක් අහන්න. මම දන්න දෙයක් නම් මම අනිවාර්යයෙන්ම කියලා දෙන්නම්. බොහොමත්ම ස්තුතියි. තව වීඩියෝ එකකින් අපි ආයේ හම්බෙමු. ගෙන් එන්න.